ලිංගික එක්වීමකදී අධික තෘප්තියක් වගේම ක්ෂණිකව මරණය වුණත් ළඟා කරලා දෙන්න පුළුවන් ලොව භයානකම ක්‍රමයක් ගැන ඔයා අහලා තියෙනවද? වර්තමානයේ ලෝකය පුරා රැල්ලක් වෙමින් පවතින මේ ක්‍රමය හඳුන්වන්නේ චෝකින් එහෙමත් නැත්නම් බ්‍රෙත් ප්ලේ කියලා. ඇයි මේ ක්‍රමයට බොහෝ දෙනෙක් ඇබ්බැහි වෙන්නේ? ඇත්තටම මෙතනදි වෙන්නේ සහකරුගේ බෙල්ල සිරි කිරීම මගින් මොළයට යන ඔක්සිජන් ප්‍රමාණය තප්පර කීපයකට සීමා කරන එක. ඒ එක්කම මිනිස් ශරීරය අනතුරක් හඳුනාගෙන එන්ඩෝෆින් සහ ඇඩ්‍රිනලින් හෝමෝන විශාල වශයෙන් මුදා හරිනවා. ඊට පස්සේ බෙල්ල නිදහස් කරපු සැනින් මොළයට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය නිසා වෙනදාට වඩා අධික ලිංගික ප්‍රබෝධයක් දැනෙන්න ගන්නවා. හැබැයි මතක තබා ගන්න, මේ සෙල්ලම තප්පර කීපයකින් මහා විපතක් වෙන්න පුළුවන්. බෙල්ලේ තියෙන ප්‍රධාන රුධිර වාහිනි තෙරපීම නිසා ක්ෂණිකව සිහිසුන් වෙන්න, හෘද ස්පන්දනය එකවරම නැවතී හදිසි මරණය පවා සිදු වෙන්න පුළුවන්. මේ නිසා යම් හෙයකින් දෙදෙනාගේ එකඟතාවය මත මෙවැනි දෙයකට පෙළඹෙනවා නම් අනිවාර්යයෙන්ම අනතුරක් දැනුණු සැනින් නැවැත්වීමට සේෆ් සයින් එකක් එහෙමත් නැත්නම් අතින් කරන සංඥාවක් භාවිතා කරන්න. අවදානම වටහා ගන්න සැම විටම ආරක්ෂිත වන්න.